මොකද ඇප් මේක පාවිච්චි කරලා අපේම තියෙන Android app එකක් හදන්නේ. ඒ වගේ මේක සල්ලි උපයන කෙනෙක් කියන්නේ අද ටෙක් ගීක් වෙති මගලු හැමෝම අද සාදරයෙන් පිළිගන්නවා. මුලින්ම ඔයාලට මේ විදිහට app මේක කියන එකට ක්ලික් කරලා ලොග් වෙන්න පුළුවන්. ඊට පස්සේ ලොග් වුණාට පස්සේ ඔයාලා බලා ගැනීම කියන්නේ වෙබ්සයිට් එකට මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මුලින්ම මේකට ලොග් වෙන කෙනෙක් නම් ඔයාලට මේක බලා ගැනීම හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයා මේකේ තියෙනවා ඔයාලට සයින් ඉන් කියලා බන්නක් යමෙද කෙරෝලේ මුලින්ම ලොකුණත් කොහොම ලොකුද සයින් කෙනෙකුට ක්ලික් කරලා ඉන්න ඕනේ කියන දැනගන්න ඕනේ. මේ විදිහට මම සයින් ඉන් කෙනෙකුට ක්ලික් කරනවා. ක්ලික් කරලා පස්සේ මේ විදිහට ෆෝම් එකක් යනවා. මුලින්ම ලොග් වෙන්නේ මේක යට තියෙනවා sign up කියන බටන් එක. ඒ වගේම ඔයා මෙයාට දැනටම Android app එකක් හදන්න app මේක කියන කරා ලොග් වෙලා ඉන්න කෙනෙක් නම් ඔයාට මෙතන වාගේ ඊමේල් එක ඒ වගේම පාස්වර්ඩ් එක. එහෙමත් නැත්නම් ඔයාගේ ෆෝන් නම්බර් එක දීලා මේකට ලොග් වීමේ හැකියාවක් තියෙනවා. ඇත්තම මොකද දැන් මාස 6-7කට වඩා අඩු දෙයක් තමයි මෙයාලා අපෙන් ඉල්ලන්නේ මේ app මේක විසින් අපේ app එක හදන්න අපෙන් ඉල්ලන තත්ත්වවලට. ඊට පස්සේ මේ විදිහට මේක අපි සම්පූර්ණයෙන් ෆිල් කරන්න ගියා අපි මේකට නැත්තම් මෙතන යට තියෙනවා ඔයාලට පේන නිල් පාටි sign up කියලා වර්ණයක්. මේ sign up එක උඩ ක්ලික් කරාට පස්සේ ඒ කියන්නේ මේ ආයෙත් මම ඔයාලට වෙන්නන්න මේකෙන් ගිහලා මෙතන sign in කියන කොට ක්ලික් කරලා sign in වුණාට පස්සේ ඔයාව ආයෙ අරන් යන්නේ අර මේ මම ඉස්සෙල්ලා පෙන්නුවා වගේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට. මෙතන මේ යට තියෙන sign up කියන උඩ ක්ලික් කරලා මේ විදිහට මේක ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඔයාගෙන් පුංචි දත්ත ටිකක් ඉල්ලනවා. ඒකෙන් ඩීටේල්ස් ටික මෙතනින් ඔයාගෙන් ඉල්ලනවා ඔයාගේ ඊමේල් එක. මම මේ විදිහට මගේ ඊමේල් එකක් දෙනවා. ඊට පස්සේ ඔයා මෙතන කන්ට්‍රි ඔයා කන්ට්‍රි එක ශ්‍රී ලංකාව කියලා මම දෙන්නේ. ඊට පස්සේ මෙතනින් ඔයාගේ ෆෝන් නම්බර් එකක් ඉල්ලනවා. මම මේ විදිහට මගේ ෆෝන් නම්බර් එක දෙනවා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ඔයාගේ ෆෝන් නම්බර් එක දුන්නාට පස්සේ මෙතන රෙජිස්ටර් කියන එකට ක්ලික් කරන්න ඕනේ. මෙතන එරර් එකක් වදිනවා. මම මෙතන මගේ අංකයක් අඩුයි කියලා කියනවා. ඒ නිසා මේක මම බිඳුව අයින් කරලා අංකේ එතෙන්ට ලබා දෙනවා. විශේෂයෙන් මේකේ බිඳුව ඉස්සරහින් ටයිප් කරන්න එපා. ඒතර අන්තිම ඉලක්කම මේකේ අඩු වෙනවා. ඊට පස්සේ ඔයා මේක මේ විදිහට රෙජිස්ටර් එක දුන්නා. මේක මේ විදිහට ලෝඩ් වෙලා ඔයාගේ ෆෝන් එකට කියන්නේ මේ අංකයේ තියෙන මොබයිල් එකට පුංචි මෙසේජ් එකක් එනවා. ඒ මෙසේජ් එක මෙතන තියෙනවා OTP කෝඩ් එක. OTP කෝඩ් එක තමයි ඔයාලට එන්නේ. ඔය OTP කෝඩ් එක විදිහටම ටයිප් කරන්න ඕනේ. මේ විදිහට ඒක ටයිප් කරලා ඊට පස්සේ වෙල්ලයිට් කරාට පස්සේ ඕනේ මම මේ විදිහට ඔය කෝඩ් එක ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන මේකේ වෙල්ලයිට් කරගන්නවා. ඒක ක්ලික් කරලා පස්සේ ආයෙත් මේ විදිහට මේක ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ ඔයාලට මේක අවසන්වම හැකියාවක් තියෙනවා. ඔයාගේ මෙතන පාස්වර්ඩ් එකක් දෙන්න. ඒ වගේ මේ පාස්වර්ඩ් එක ආයෙත් කන්ෆර්ම් කර ගැනීම එක අනිවාර්යෙන්ම ඔයාලා මතක තියාගන්න ඕනේ. මේ පාස්වර්ඩ් එක ඉලක්කම් කියන්නේ 7ක් තියෙන්න ඕනේ. කැපිටල් ලකුණක් සිම්පල් ලකුණක් ඒ වගේම මොකක් හරි සංකේතයක් ඉලක්කම් වගේ දේවල් මේකේ අන්තර්ගත වීම අනිවාර්ය වෙනවා. කෙනෙක් කියන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට මේ දෙකම කම්ප්ලීට් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට යට තියෙන අයිකන් දෙක උඩින් පුංචි ටික් එකක් දාගැනීමේ හැකියාවක් තියෙනවා. මම මේ විදිහට මගේ පාස්වර්ඩ් එක මේක ලබා දීලා කන්ෆර්ම් කරගෙන මේ විදිහට ටික් එක දාගෙන දාගෙන විදිහට තව ටිකක් යට ගියාට පස්සේ ඔයාලට බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතන තියෙනවා කන්ටිනියු මේකට ක්ලික් කරලා සායත් මේක මේ විදිහට ලෝඩ් වෙලා ඔයාව ආයෙත් වෙනම ඉන්ටර්ෆේස් එකකට අරන් යනවා. පස්සේ ඔයාලා යන්නේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට. මේකේ තියෙනවා ඔයාලට මේ මම මෙතන සේව් කරගන්න ඕන. සේව් කරගන්න නැත්නම් මම නම් සේව් කරගන්නේ නැහැ. ඔයාලට මෙතන තියෙනවා create a new app කියන අයිකන් එක. මෙතන යනකොට ඔයාලා app එකක් දැන්ටම ලොන්ච් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට මේක දැන් හච් ඩයලොග් මොබිල් කියන සිම් වර්ග තුනම කියන භාවිතා කරලා අර app එක ලොන්ච් කර ගැනීම හැකියාවක් තියෙනවා. වැඩි ඔඩියන්ස් එකක් දැන් මේ app මේක හරහා app ලබා ගන්න බලන්න ඉන්නවා. ඔයාලා app එකක් දාන. ඒ කියන්නේ වැඩි කරලා app එකක් අපිට ලොන්ච් කරනකොට ආගේ app එකට ඩයලොග් එකකින් රිවිව් එකක් ලබා දෙනවා free. විශේෂයෙන්ම කියනවා මේ app එක පිළිබඳව. කියන්නේ මම app මේක වලින් app එකක් ලොන්ච් කරලා පබ්ලික් කරන විදිහ දැනගන්න. ඒ කියන්නේ තවත් වැඩිදුර විස්තර මේකේ අපි ඉන්න වීඩියෝ අරගෙන එනවා. ඒ වගේම ඔයාලට පුළුවන් අයිඩියා මාර්ට් YouTube channel එකේ ඔයාලට මේ ගැන විස්තර කියලා දෙනවා.
එහෙනම් වැඩි කතා බහ නැතුව ඊළඟ වීඩියෝ එක හමු මේ ටෙක් ගී